ඔයාලා හැමෝම ජානකීස් කිචන් YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට තේ එකක් බොන ගමන් හපන්න ස්නැක් එකකට බයිට් එකට මේ වගේ ක්‍රිස්පි ක්‍රන්චි මුරුක්කු ටිකක් විනාඩි 5කටත් වඩා අඩු වෙලාවකින් හදාගන්න හැටි අරගෙන ආවා. අපි එහෙනම් මේ මුරුක්කු හදන්න අවශ්‍ය කරන්නේ මොනවද, මුරුක්කු හදාගන්නේ කොහොමද කියලා බලමු. කඩල පිටි වලින් ගොඩක් රසට මුරුක්කු හදන්න කඩල පිටි, රස ප්‍රමාණයට ලුණු, බේකිංగ్ සෝඩා, මෙල්ටඩ් බටර්, තරමක් රස්නේ වතුර, ඒ වගේම මිරිස් කුඩු අවශ්‍ය වෙනවා. මීට අමතරව මුරුක්කු ටික බැද ගන්න තෙල් අවශ්‍ය වෙනවා. ඉන්දියාප්ප වංගෙඩියට මේ වගේ ලොකු හිල් තියෙන පියල දානවා. ඉන්දියාප්ප වංගෙඩියෙත් පියලෙත් පැම් හරි තෙල් හරි හොඳින් තවරනවා. මුලින්ම ස්ට්‍රේන් එකකට කඩල පිටි දානවා. කඩල පිටි මම කෝප්ප 2ක් දානවා. කඩල පිටි කෝප්ප 2කට බේකිං සෝඩා තෙහෙඳි භාගයක් දානවා. රස ප්‍රමාණයට ලුණු එකතු කරනවා. මම ලුණු තේ හැන්දක් එකතු කරනවා. ඒ වගේම මේ මුරුක්කු එක මම ටිකක් සැරට හදනවා. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ඔයාලට කැමති සැර ප්‍රමාණයට මිරිස් කුඩු එකතු කරගන්න පුළුවන්. මම මිරිස් කුඩු තේ හැන්දක් එකතු කරනවා. මේ ටික ස්ට්‍රේන් එකෙන් බෝල් එකකට හලනවා. හලපු කඩල පිටි එකට මෙල්ටඩ් බටර් දානවා. අවශ්‍ය ප්‍රමාණයන් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. පිටිත් එක්කලා මේ මෙල්ටඩ් බටර් හොඳින් මිශ්‍ර කරනවා. ඊළඟට තරමක් රස්නේ වතුර ටික ටික එකතු කරලා ඝන ඩෝ එකක් හදනවා. ඉතින් ටිකක් මෙන්න මේ වගේ ඝනකම ඩෝ එකක් හදාගන්න. මම කඩල පිටි කෝප්ප 2කටම තරමක් රස්නේ වතුර කෝප්ප 3න් එකක් තමයි එකතු කරේ මේ ඝනකම ඩෝ එක හදන්න. ඉතින් ඔයාලා ඉන්න ප්‍රදේශවල උෂ්ණත්වය අනුව වතුර ප්‍රමාණය ටිකක් අඩු වැඩි වෙන්න පුළුවන්. හොඳින් තෙල් තවරපු ඉන්දියාප්ප වංගෙඩියට කඩල පිටි ඩෝ එක දානවා. කඩල පිටි ඩෝ එක දාපු ඉන්දියාප්ප වංගෙඩියේ පියන වහනවා. මීඩියම් හීට් එකේ රත් වුණ තෙල් එකට ඉන්දියාප්ප වංගෙඩියෙන් මුරුක්කු ටික මිරිකනවා.
රන්වන් පාටට මුරුක්කු ටික බැදෙනකොට තෙල් බේරලා පේපර් ටවල් දෙකක් දාපු භාජනයකට මුරුක්කු ටික දානවා. ඉතින් මේ වගේ සැරට ක්‍රිස්පි මුරුක්කු ටිකක් තෙලටම මිරිකලා හරිම ඉක්මනින් ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මගේ මේ මුරුක්කු වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දීලා ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟින්ම තියෙන පුංචි බෙල් අයිකන් එකක් ක්ලික් කරොත් ඔයාලට මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයෙත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.